ඒ නවත්තපන් නවත්තපන්. නවත්තපන් ජූ කරයි. කමක් නෑ නවත්තපන්. චි බල්ලෝ යකෝ ගෑණිවත් යකෝ මට ඔහොම කෑ ගහන්න නෑ. උන් මට සල්ලි දාන්න. නෑ ආ ඉන්නවා වා වා ඔව් ඉතින් අපි යම් පාන්දරින් අයියන් යම් පාන්දරින් වල්ලට වල්ල වාගේ වල්ලට ඇටේ වාගේ. මහත්තයා පොල් පොල් මහත්තයා පොල්. මහත්තයා මට පොඩ්ඩක් දැකලා පුරුදු වේවා. මහත්තයා රඟපානවා නළුවද? මූ නම් අද ළඟට නෑ. ඒක තමයි. කට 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 මේ බලෝ පුදුම සද්දයක් මහත්තයා. මහත්තයා අපි අපේ කතාවට යමු මහත්තයා. මහත්තයා මහත්තයා හොඳට දැකපු මට හොඳට පුරුදු වී. හොඳ දක්ෂ මේ නළුවා අපි බිග් ෆෑන්ස් ලා. මහත්තයා අද බයික් එකේ ආවේ. කෝ අර වීඩියෝ එකේ තිබ්බ කාර් එක ඔයගොල්ලෝ කිව්වේ නෑ නෑ ඒ කාර් එක ඒක කැඩිලා. හදන්න. එහෙමයි ඒක මේකේ නේ ආවේ. ආ හරි හරි. මහත්තයා කොහෙද මේ යන්නේ? අපි ගල්සොන් කන තමයි හම්බෙන්න. හම්බෙන්න. මහත්තයා බලන්න. ආ දැකපු මහත්තයා තමයි. මහත්තයා එම හොඳ ෆෑන් කෙනෙක් ඈ. මහත්තයා මහත්තයා ඔව් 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 මහත්තයා මහත්තයා චුට්ටක් ගාන. නෑ නෑ. චුට්ටක් බොහොම බොහොම ෆිට එකනේ. මම ෆිට එකනේ. අනේ මහත්තයා. ඔය මහත්තයා මං චුට්ටක්. නෑ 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 බෑ. මමත් මහත්තයා මට මහත්තයා පේන්නේ නෑනේ මහත්තයා. ආ හරි. ඒ මහත්තයාගේ කන්ටෙන්ට් මාර ක්‍රියේටිව් ඈ. සුපිරි අපි මහත්තයලා එක්ක හැමදාම ඉන්නවා. අරද තාත්තෙක් වගේ ඉන්නවා. හොඳට තාත්තෙක් වගේ මතක් කරගන්න ඕන. හොඳ ඔය කොල්ලෙට මහත්තයා නම්බර් එක ගහගන්නකෝ. මේ මහත්තයා නේ අර සින්දුවත් කරේ. අර බස් එක ආව සින්දුව අර සින්දුව අපි යම් පාන්දරින්. නෑ නෑ ඒක අපි ප්‍රොඩියුස් කරා ඉතින්. ආ මහත්තයා ඒ මහත්තයා සින්දුව මරු ඈ මහත්තයා. හරි මහත්තයා ඒකේ වැඩක් නෑ. අර ඒ වුණාට සින්දුව අර කෑල්ල ලස්සනයි ඈ. අර ඇල්ලට වල්ල වාගේ වල්ලට ඇට වාගේ කියලා සින්දුවක් කියලා තිබුණා නේ මහත්තයා. ඈ හරි මහත්තයා ඒ වගේ වැඩක් නෑ. මහත් රුපියල් 100ක් ගන්න. ෆිට එකනේ මහත්තයා බිග් ෆෑන්ස් ලා අපි රුපියල් 100ක් නේද? 100ක් ගන්නකො 100. ආ 400ක් තියෙනවා ඈ 400. 400. මහත්තයා එහෙම කරන්න එපා ෆෑන්ස් ලා. ආ ඔව් හරි thank you මහත්තයා. හරි ආ අම්මේ thank you මහත්තයා මගේ රත්තරන් මහත්තයා උම්මා. මහත්තයා ඒක නෙමෙයි මහත්තයා චැනල් එකේ නම මොකද්ද?